ආයිබෝවන් කුකින් හට්ටන්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලන්ට අරගෙන ආවේ රසවත් ක්‍රීම් චිකන් සුප් එකක් හදාගන්න විදිහ. මම දැන් ඔයාලට පෙන්නන්නම් මම මේ ක්‍රීම් චිකන් සුප් එක කොහොමද හදාගත්තේ කියලා. මේ තියෙන්නේ මම සුප් එක හදාගන්න ගත්ත දේවල්. මම අරගෙන තියෙනවා කැරට්, ඒ වගේම ලීස්, අල, ගෝවා, කපාගත ලුණු බෑයක්, බෝංචි, ඒ වගේම තරාගත සුදු ලුණු බිත් දෙකක්. මේ වගේ පොඩ්ඩක් තරාගෙන තමයි මම අරන් තියෙන්නේ. ඒ වගේම මම අරන් තියෙනවා චිකන් හොඳට තැම්බෙන්න ඕන හින්දා මේ වගේ චූටි කෑලි වලට මම කපලා අරගත්තා. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කෝන්ෆ්ලවර් මේස හැන්දා. කෝන්ෆ්ලවර් වෙනුවට පාන් පිටි උනත් ගන්න පුළුවන්. එතකොට අපිට තව අවශ්‍ය වෙනවා ෆ්‍රෙෂ් මිල්ක්, ඒ වගේම බටර්. දැන් මම ඔයාලට පෙන්නන්න මම මේ සුප් එක රසට හදාගත්තේ කොහොමද කියලා. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා බටර් ටික ඒකට එකතු කරලා බටර් ටික චුට්ටක් මෙල්ට් වෙන්න දෙන්න. බටර් ටික හොඳට මෙල්ට් වුණාට පස්සේ අපි ඒකට කපාගත එළවලු ටික එකතු කරගන්න ඕනේ. මුලින්ම ලුණු ටිකයි සුදු ලුණු ටිකයි එකතු කරලා විනාඩියක් විතර චුට්ටක් ටෙම්පරාදු කරගන්නවා. සුප් එකක් හදන නිසා අපි ගොඩක් වෙලා මේ දේවල් ටෙම්පරාදු කරගන්නේ නැහැ. බොහොම චුට්ට වෙලාවක් මේක ටෙම්පරාදු කරගෙන මේකට දැන් අපි කපාගත්ත එළවලු ටිකත් එකතු කරගන්නවා. මම ඔයාලට මුලින් සඳහන් කළා කෝන්ෆ්ලවර් වෙනුවට පාන් පිටි උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කියලා. පාන් පිටි පාවිච්චි කරනවා නම් ඔයාලා පාන් පිටි මෙන්න මේ වෙලාවේදී බටර් එකට එකතු කරලා මුලින් පාන් පිටි ටික චුට්ටක් ටෙම්පරාදු කරගෙන තමයි එළවලු ටික එකතු කරගන්නේ. දැන් එළවලු ටික චුට්ටක් මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරමින් විනාඩියක් විතර ටෙම්පරාදු කරගන්නවා. ඊළඟට මම මේකට චූටියට කපාගත්ත චිකන් චුට්ටත් එකතු කරගන්නවා. චිකන් ටික චුට්ටක් රස්නේ වෙන්න තඹගෙන මේක අපි ලිපෙන් බා ගන්නවා. ඊළඟට මම මේ ටික සුප් එක හදාගන්න භාජනයට දාගන්න හදන්නේ. මේ වගේ ගැඹුරු භාජනයක් අරගෙන මම ඒකට පොඩ්ඩක් ටෙම්පරාදු කරගත්ත චිකන් ටික එළවලු ටික එකතු කරගන්නවා. ඊළඟට මේකට අවශ්‍ය ප්‍රමාණයේ තැම්බෙන්න වතුර එකතු කරගන්න ඕනේ අපි. ඔයාලා ගන්න එළවලු චිකන් ප්‍රමාණය අනුව දාගන්න වතුර ප්‍රමාණය තීරණය කරන්න. ඊළඟට මේකට මේ වෙලාවේදී රස අනුව ලුණුයි ගම්මිරිස් කුඩුයි එකතු කරගන්න ඕනේ. සෑයට සුප් එක කන්න කැමති අය ඉන්නවා නම් ගම්මිරිස් චුට්ටක් වැඩියෙන් එකතු කරගත්තට කමක් නැහැ මේ වෙලාවේදී. දැන් අපේ සුප් එකේ එළවලු හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් චුට්ටක් බලලා මේ විදිහට මගේ එළවලු ටික නම් තැම්බිලා තියෙන්නේ. මම මේ වෙලාවේ ගින්දර අඩු කරලා මගේ කෝන්ෆ්ලවර් කිරි මිශ්‍රණය හදා ගන්නවා. මම අද මේකට දාගන්නේ කෝන්ෆ්ලවර් මේස හැන්දක් විතරයි. කෝන්ෆ්ලවර් ටික දී කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරලා ඒක හොඳට දී කරගන්න ඕනේ. සුප් එකේ ක්‍රීම් ගතිය, තික් ගතිය වැඩි වෙනවට ඔයගොල්ලෝ ටිකක් කැමති නම් මීට වඩා කෝන්ෆ්ලවර් ඔයගලන්ට එකතු කරගන්න පුළුවන්. දැන් මේකේ ගින්දර අඩු කරලා මේකට දී කරගත්ත කිරි කෝන්ෆ්ලවර් මිශ්‍රණය එකතු කරගන්න. එකතු කරගත්ත ගමන් එමින් එක දිගට හැඳ ගන්න ඕනේ. අපි කෝන්ෆ්ලවර් කිරි එක එකතු කරලා ගොඩ වෙලාවක් සුප් එක ලිපේ තියාගන්නේ නැහැ. මොකද අපේ එළවලු ටික හොඳටම තැම්බිලා තියෙන හින්දා දැන් ඔයාලට පේනවා ඇති හොඳට අපේ සුප් එක තික් ගතියට තියෙනවා. දැන් සුප් එක සූදානම්. ඕනෝනෙම රස බලන්න තියෙන්නේ. හරි ඉක්මනින්ම කඩේ රසටම රස බලන්න පුළුවන්. ඔයාලා මේ සුප් එක හදලා බලන්න. හරිම රසයි. මම මේ සුප් එකට කිසිම රසකාරක වර්ගයක් භාවිතා කළේ නැහැ. ඒ වුණාට කඩේ රසටත් වඩා රසට මේ සුප් එක තියෙනවා.
ඉතින් ඔයාලටත් පුළුවන් අඩු වියදමකින් මේ වගේ ගෙදරදිම ක්‍රීම් චිකන් සුප් එකක් රස බලන්න. ඉක්මනින්ම හදාගන්නත් පුළුවන්. හරිම රසයි. ඔයාලා එක දවසක් හදලා බිව්වොත් මේක හැමදාම වුණත් හදලා බොන්න හිතේ. තාම අපිව සබස්ක්‍රයිබ් කරලා නැති යාළුවෝ ඉන්නවා නම් අපිව සබස්ක්‍රයිබ් කරලා දිගටම මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේමයි මේ වීඩියෝ එක කොහොමද කියලා ඔයාලා කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. සුප් එක try කරලා බලලා සුප් එක ගැන අදහසකුත් කමෙන්ට් එකකින් තියන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.